අදත් සජිත්ගේ කුස්සියේ. ඔව්. කුස්සිය අස්සේ. ඔව්. මොනවද හදන්න ආවේ? ක්ලාසික් ඔම්ලට් එකක් හදන්න. ක්ලාසික් ඔම්ලට් එක අපි හදන්නේ මේ ලුණු තියෙනවා. ලුණු තියෙනවා. ගම් මිරිස් තියෙනවා. ඔව් මේක නවන්න එපා වැඩිය. ඔව් මේක මෙව්වා තියෙනවා. තෙල්. මිරිස් තියෙනවා. කෑලි මිරිස්. කෑලි මිරිස් තියෙනවා. බටර්. දෙහි තියෙනවා. මේ පාමසන් චීස් නේද? අඟුරු කොළ තියෙනවා. සෝරි නිවිදි තියෙනවා. පාමසන් චීස් තියෙනවා. හරි ඔක්කොම මැද්දේ ඉතින් ඔම්ලට් එක හදන්න බිත්තර තියෙන්න ඕනේ. අපි ගාව තියෙනවා CIC එකෙන් හම්බෙන පෙස්ටෝ බිත්තර. ඔමේගා 3 සාරය 6 ගුණයකට වඩා වැඩියෙන් තියෙන. ඒ වගේම අනෙකුත් සියලුම පෝෂක පදාර්ථ සාමාන්‍ය බිත්තරයක් එක්ක සංසන්දනය කරනකොට 5 ගුණයකට වැඩියෙන් තියෙන CIC බෙස්ටෝ බිත්තර අපිත් එක්ක ඉන්නවා කියන එකත් මතක් කරනවා. හරිද? D E ඔක්කොම අකුරු ටික ගහලා විටමින් ටික. ඔව් මෙතන විටමින් D තියෙනවා, E තියෙනවා, අයන් තියෙනවා, සින්ක් තියෙනවා, මේ හැම එකක්ම තියෙනවා. ඉතින් බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් බිත්තරයක්. සුපර් මාකට් එකෙන් ගන්න පුළුවන්. මේක දාලා තමයි අපි ඔම්ලට් එක හදන්නේ. දැන් ඔය දෙන්නගේ කතා ඉවරයිද? දැන් මම ඔම්ලට් එක හදන්නද? හදමු. ඔව්. මම මේ බලන් හිටියේ දෙන්නත් එක්ක කියෝගෙන යනවා. ඉතින් මේක හදයි කියලා. දැන් පුළුවන් හදන්නකෝ. නෑ. කඩලා ගත්තා. බිත්තර කඩන්න කලින් වැඩක් තියෙනවා පුතා කරන්න. හරි. අපි දැන් ඉස්සෙල්ලම පෑන් එකට දාගන්නවා තෙල් පොඩ්ඩක්. හරි. ඕක මේ පොල් තෙල් නේ නේ? පොල් තෙල් හරි ඔලිව් ඔයිල් හරි පොඩ්ඩක් නේ දාන්නේ. ඉතින් ඔලිව් ඔයිල් දැම්මත් අවුලක් නෑ. චුට්ටක් දාගන්නවා. හරිද? ඊට පස්සේ මං තව පොඩි දෙයක් දානවා. ඒ තමයි බටර්. නේ ඒක සෝල්ටඩ් ද අන්සෝල්ටඩ් ද කොහොමද? මේක ඇවිල්ලා සෝල්ටඩ් එකක්. ඔබ ලුණු රසයට එච්චර කැමති නැත්නම් අන්සෝල්ටඩ් එකක් ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඔන්න බටර් පොඩ්ඩකුත් දැම්මා. හරිද? ඊට පස්සේ ඒක පොඩ්ඩක් ඉන්න එපා නේ. ඔව්. මොකද්ද වෙන්නේ මේක? කරකවලා ගන්න ඕනේ. කරකවලා ගන්න ඕනේ. හරිද? ඔන්න දැන් මේක හරි. ඊට පස්සේ ගන්නවා මම මේ ආකාරයෙන් ලූණු ටික. ලූණු ටික ඔව්. හරිද? මේ ලූණු කපලා තියෙන්නේ චූටියට. ඔව්. හරිද? දැන් මේ ලූණු ටික පොඩ්ඩක් තෙම්පරාදු කරගන්නවා. රන්වන් පාට වෙනකන්. ඔව් මම මෙතන මේ ලූණු ගෙඩි තුනක් විතර මම ටිකක් ලූණු වලට හරි ආසයි. ඒ හින්දා මේ ලූණු ගෙඩි තුනක්ම කැපුවා. දැන් මේ බටර් එකේ ලුණු තිබුණ හින්දා මං ලුණු දැම්මේ නෑ අමතර. ලූණු එකට. අපි මේකට කොහොමත් ඔම්ලට් එක ආය ඒක හදනකොට ලුණු පොඩ්ඩක් දානවනේ. ඒ හින්දා මෙතන ලුණු ටිකට ඕනේ නෑ හොඳේ. ඒ ටික ඇති වෙන්නේ. කොහොමත් ලුණු වලට ලුණු දානවා කියන්නේ ආයි වතුර හැලියක් වෙනවා. නෑ මම මේ කල්පනා කරේ දවසක හවසක අපි යාළුවෝ හම්බ වෙනකොට එහෙම හදාගන්න පුළුවන් ඔම්ලට් එකක් නේ ඕක. ඔව් ක්ලාසික් ඔම්ලට් එකක්. මේ ක්ලාසික් සින්දුවක් අහගෙන තමයි අපි හවස ගත කරන්නේ සාමාන්‍යයෙන්. අන්න ඒ වෙලාවට ගැලපෙනවා. ඔව්. රන් FM අහනවනේ අපි 88 100.5. ඔව්. එතකොට ඉතින් මං දවසක හිතන්නේ හවසක ක්ලාසික් ඔම්ලට් එක හදාගන්න. හදාගෙන ක්ලාසික් සින්දුවක් අහගෙන ඔව්. මේ පොඩි මේ ක්ලාසික් වගේම කතා බහක ඉන්න පුළුවන්. මේ වගේම හරි ලේසියිනේ ඔම්ලට් එකක් කියන්නේ නේ. හදිස්සියට හදාගන්න ඒවානේ ටක් ටක් ගාලා ඉතින්. මේක ඉතින් රස වෙනස් වෙන්නේ බෙස්ටෝ බිත්තරනේ අපි දාන්නේ. ඒ හින්දා ඉතින් හොඳට රසට තියෙනවා. මේ ඔයගොල්ලෝ ඕක කරන අතරේ දැන් ලූණු එක හරි. ආ සුවඳ එනවා. ඔව්. කිඹුමක් ඒ තව ටිකක්. ආ නෑ එච්චර පිච්චිලා නෑ අනේ. ඔබන්න දැන්. ආ ඇති ඇති. ඇති. මේව දාන්නද? ආ, එපා එපා ඒවා දාන්න පොඩ්ඩක් ඉන්න තියෙනවා. බලන අයට පිළිවෙලට තේරෙන්න කියලා දෙන්න ඕනේ. හදනකොට තේරෙන්නේ නැද්ද ළමයෝ? ආ දැන් අපි ලූණු ටික දාගමු. හරිද? මේ ටෙම්පරාදු වෙච්ච ලූණු ටික අපි වෙනම බෝල් එකකට මේ ආකාරයෙන් අඩු කරගන්න. අයින් කරගන්න. හරි. දැන් කවන, මේක කවන, මං ආපහු පෑන් එක ලිපේ තියාගන්නවා. ඔව්. හරිද? ඒක ලිපේ තියාගෙන මම තවත් මේ ආකාරයෙන් තෙල් ටිකක් එකතු කරගන්නවා. පොඩ්ඩයි දාගත්තේ. පොඩ්ඩක් දැම්මේ නෑ. දැන් අපිට බලන් ඉන්න තියෙන වැඩි හරියන්නේ නේද? ආ? බලන් ඉන්න තියෙන නේ. ඔව් පොඩ්ඩක් එහෙම ඉතින් තියෙන්න. දැන් මම. මේකට එකතු කරනවා ගම්මිරිස්. සුළුවෙන්. ඔයගොල්ලන්ට කොහොමද ඕනේ? ඒක ඇති. ඇති? ඔව්. හොරාට පොඩ්ඩක් දැම්මා. කෑලි මිරිසුත් පොඩ්ඩක් දාන්නම්. ඉතින් අපි ශ්‍රී ලංකන් නේ නේද? ඔව්. ඕනේ නේ ඉතින් සැර. ලුණු චුට්ටකුත් දානවා. හරි. ලුණු ගොඩක් දාන්නේ නෑ. හේතුව අපි මේකට චීස් පොඩ්ඩක් එකතු කරනවා. බටර් එකේ තියෙනව නේද? ඔව් බටර් එකේ තියෙන හින්දා ලුණු මදි වුණොත් ඉතින් ආපහු පොඩ්ඩක් උඩින් ඉහ ගමු නේද? හරි. ආ ඕක දැන් කලවම් කරලා දෙන්න. හොඳ ළමයා වගේ ආසයි නේ කලවම් කරන්න. දැන් මම මේ බිත්තර ටික මේ ආකාරයෙන් මේකට දාගන්නවා. මේක හැදෙන්න ඕනේ. පොඩ්ඩක් හැදෙන්න ඕනේ මේ විදියට. හරි. සම්පූර්ණයෙන්ම නෙමෙයි. අර බාගෙට හැදෙනකොට තව දේවල් ටිකක් තියෙනවා අපිට එකතු කරන්න. හරි. බිත්තරේ හරියට කුක් වෙනකන් මේ CIC Besto බිත්තර ගැන කියන්න ඕනේ. CIC Besto බිත්තරේ කියලා කියන්නේ ITI එක කියන්නේ ශ්‍රී ලංකා කාර්මික තාක්ෂණික ආයතනය පරීක්ෂා කරලා සනාථ කරලා තියෙනවා. සාමාන්‍යයෙන් වෙළඳපොළේ තියෙන අනෙකුත් බිත්තර වලට වඩා 5 ගුණයක් වැඩියෙන් පෝෂක පදාර්ථ එකතු වෙලා තියෙනවා කියලා. ඒකේ ඔමේගා 3 සාරය විතරක් 6 ගුණයකට වැඩියෙන් තියෙන සාමාන්‍ය බිත්තරයක් එක්ක බලනකොට. ඒ වගේම විටමින් D3, E, යකඩ, සිංක් මේ හැම දෙයක්ම සාමාන්‍ය බිත්තරයක් එක්ක සංසන්දනය කරලා බලනකොට 5 ගුණයකට වඩා වැඩියෙන් තියෙන නිසා ගෙදර මොන වයස් කාණ්ඩයේ කෙනෙක් හිටියත් මොන පෝෂණ අවශ්‍යතාවයේ තියෙන කෙනෙක් හිටියත් CIC Besto බිත්තර ගෙදර හැමෝටම අවශ්‍ය කරන පෝෂණය ලබා දෙනවා. දැන් බිත්තරයක් අරන් බැලුවත් සාමාන්‍ය බිත්තරයකට වඩා ප්‍රමාණයෙන් සෑහෙන්න විශාලයි. බැලුවෙන් පස්සේ ඔබට තේරෙනවා කොච්චර විශාලයිද කියලා බිත්තරේ. ඉතින් ඒ නිසා ඔබත් ළඟම තියෙන සුපිරි වෙළඳසැලට ගිහිල්ලා ඔබේ නිවසේ බිත්තර වුවමනාවට CIC Besto බිත්තර මිලදී ගන්න කියලා අපි ඔබට මතක් කරනවා. හරි දැන් මේ ඔය අතරේ ඔම්ලට් එක හරි ගිහිල්ලා තියෙන්නේ. හරි කියන්නේ මේ දැන් පේනවනේ බාගෙට මේ. හරි ගිහිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ. දැන් පොඩ්ඩක් තව තියෙනවා. මේ ඒක අර පොඩ්ඩක් ඔව් නෑ මේක මෙහෙම තියෙනවනේ. දැන් මේක මෙහෙම තියෙද්දි මං ඊළඟ පියවරට යන්න හදන්නේ. මේකට මං එකතු කරනවා මේ ලූණු ටික. අපි ඉස්සෙල්ලා තෙම්පරාදු කරගත්තේ. අන්න ඒකෙන් ලූණු ටිකක් එකතු කරනවා මේකට මං. සජිත් මේ පැත්තේ ගෙනාවද? ඔක්කොම ටික වැඩි වෙයිද? නෑ නෑ. නවා ගන්න බැරි වෙයිද දන්නේ නෑ ආ. නමන්න නම් බැරි වෙයි ගොඩක් දැන්. ඔව් ඒක තමයි. අපි ඔය ගානට දාමු. හරි. මොකද තව ඒවත් දාන්න තියෙනවනේ. ඊට පස්සේ මේ තියෙන්නේ පාමසන් චීස්. පාමසන් චීස් ටිකකුත් අපි මේකටම එකතු කරගන්නවා. දැන් මේ චීස් කියන එක අත්‍යවශ්‍ය නෑ. ඕනනම් ඉතින් අතාරින්න පුළුවන්. හැබැයි ඉතින් මේක ක්ලාසික් ඔම්ලට් එකක් වෙන්න පාමසන් චීස් ටිකකුත් එන්න ඕනේ. මේකත් ඉතින් බ්‍රෙක්ෆාස්ට් එකට වගේ හොඳයි. ඉතින් හරි. දැම්මා. ඊට පස්සේ තව පොඩ්ඩක් නිකන් සැර ඕනේ වගේ කියලා හිතෙනවා නම් කෑලි මිරිස් පොඩ්ඩක් දාමු තව. ලුණු ඕන වෙයිද? ඕන වෙන්න එකක් නෑ නේ නේ. මදි වුණොත් දාගමු නැත්තම් වැඩි වෙනවා. ඔව්. දැන් මම කරන්නේ මේක. දැන් මේ ඔම්ලට් එක මෙහෙමනේ තියෙන්නේ. ඒක අපි බලමු නේ. ට්‍රයි එකක් දෙමු නේ නවන්න. පිට්සා එකක් වගේ නේ. ආ. හරි. හරි. සාමාන්‍යයෙන් ඔබ ඔක ඔබට කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙහෙම පිඟානක් ගත්තා. හරිද? දැන් ඔය අමුතු ඒව කරන්න යනකොට මෙන්න මෙහෙම කරන්න. පිඟාන ගත්තා. අල්ලන්න ආකාශ පිඟාන ලිස්සලා යයිද දන්නේ නෑ පිඟාන. නෑ. ඔව් පිච්චෙනවනේ ඉතින්. නෑ ඔයාටම තමයි කරන්න වෙන්නේ. මෙන්න මෙහෙම හැරෙව්වා. හරි. හරිද? ඊට පස්සේ පෑන් එක ලිපේ තිබ්බා. ඔව් දැන් මේක අනිත් පැත්තට. දැන් මේක මෙන්න මෙහෙම. දැන් ඔන්න දැන් ඔම්ලට් එක හරි. හරි. අපි දැන් මේක. බාගමු පිඟානට. හරි. දැන් අර නිවිති වලට මොකද කරන්නේ? ඒක තමයි ඊළඟ පියවර. ඔන්න දැන් ඔම්ලට් එක හරි. හරි. දැන් ඊළඟට මම ඒකත් අර ඔයා එදා හදපු පිට්සා එක වගේ නේ. සයිස් එක. ඔව් ටික ලොකුයි නේ. හරි. ඊළඟට අපි මේ තව පුංචි වැඩක් කරනවා. මේ බටර්. හරිද? බටර් චුට්ටක් දාගන්නවා ආපහු මේකට. පෑන් එකට. දාලා මේ නිවිති කොළ පිටින් තියෙන්නේ. පේනවනේ? මුකුත් කරලා නෑ. කපලවත් නෑ. නිවිති කොළේ අරන් තියෙන්නේ නැට්ටෙන් අයින් නැට්ට පිටින් තියෙන. නෑ නැට්ට අයින් කරලා තියෙන්නේ. මේ කොළ කඩලා නෑ නිකම්ම තියෙන්නේ. මේක ටක් ගාලා එහෙම පෑන් එකේ දාලා ගන්නවා. නිකන් දාලා ගන්න තියෙන නේ. ඔව් මම කිව්වේ දැන් මේ උදේ කෑමට පොඩි අදහසක් දෙන්න කියලා. ඒ නිසා නිවිති කොච්චර දැම්මත් අන්තිමට එක කොළයක් බවට පත් වෙනවා. පත් වෙනවා පොඩි වෙනවා නේ. නේද? නිවිති වල තියෙන විශේෂත්වය. වැහුවා. මේකට තියාගමු නේ. ඔව්. නෑ අපි ඉස්සෙල්ලා හරි ගැස්සලා ඉවරලා තියමු. නිවිති ටික බෑ ඔයාලා ඉතින්. නිවිති උඩට. උඩින්ම තියාගන්න. දැන් මම මේකට දානවා ගම්මිරිස් චුට්ටක්. හරිද? එතකොට ලුණු පිංචක්. පිංචක්. ඊට පස්සේ දෙහි. මම මේ බලන් හිටියේ දෙහි එකෙන් මොකද්ද කරන්න කියලා මෙච්චර ඒක වෙලා. තමයි. දෙහි දාන්නේ මෙතෙන්ට. මොකද අපි මේ තක්කාලි දැම්මේ නෑනේ ඔම්ලට් එකට. හරි. ඒ හින්දා දෙහි පිංචක් දානවා. දැන් උදේට ඩයට් කරන කට්ටියට බත් කන්නේ නෑ, පාන් කන්නේ නෑ, පිටි ජාති කන්නේ නෑ කියලා හිතන් ඉන්න අයට මේ වගේ ඔම්ලට් එකක් හදාගත්තා නම් මං කියන්නේ පෝෂණයත් ඕන තරම් එතන තියෙනවා, බඩත් පිරෙනවා, කටටත් රහයි. නේ? ඉතින් මං කියන්නේ අංග සම්පූර්ණ උදෑසන ආහාර වේලක්. කැසුම් තලු ඔම්ලට් එක. ඒකනේ. ඔව්. රහයිද කියලා බලමු අපි දෙන්න අරකට ගෙනිහිල්ලා. ඔව් නෑ කොන්න පොඩ්ඩක් කමු දැන් අපි. පොඩි කෑල්ලක් දෙන්න. කටත් පිච්චේ දැන් අත පිච්චිලා තියෙන්නේ. ඒක අර චූටි කෑල්ලක් කපලා කමු. දැන් හරි. කට පිච්චෙයි. පිඹින්න පිඹින්න නිවන්න. පිච්චුන් නෑ වගේ කන්න. යා මේ ම්ම් කියන ඇත්තටම නේද? රහයි. මොකද මයික් එක ලුණු ඇඹුල් බැලුවේ නෑ. ඔව්, රසයි. රහයි, ගුණයි, බඩ පිරෙනවා. මං හිතන්නේ සම්පූර්ණ ආහාර වේලක්. ඔව්. ලේසියෙන් හදාගන්න අපි වෙන දෙයක්වත් ගියේ නෑ නේ. නෑ. හරිම ලේසියෙන්. හරිම ලේසි. බිත්තර ටික වෙනම ගැහුවා නේද? ලූණු ටික වෙනම තෙම්පරාදු කරගත්තා. සාමාන්‍ය ඔම්ලට් එකක් හදන විදිය පොඩ්ඩක් වෙනසකට අපි කරේ. පාමසන් චීස් ටිකක් එකතු කරා. සාමාන්‍ය ඔම්ලට් එකකට වඩා වෙනස් වෙන්නේ අපි CIC best බිත්තර වලින් තමයි හැදුවේ.